කවදී ලෝටා මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රිය කියනවා. මං ඉරාජ් නොෙල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා. ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා. සංගීතඥ පිස්සු හුත්තන් කරදි සුපුරුද්දන් පොඩි උන් පුද්දයිද විදියේ යුද්ධං. අඹ ගස් කප්පන්න පොර කන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන්. ඩිස් නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන්. බං මං අගතැන් පත් පුක නොදීමෙන්. වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා, ගිහින් අහපන් බිග් ඩොගීගෙන්. මලගේ කුතුහල ඒ නටන එක ඇරුණම වෙනස් දෙයක් නැද්ද? හනා දනා සනා කාංචනා තැප බ්‍රේන් ක්ලාස් පලයන් සන්නස්ගලගේ මලේ නගේ පෙළුමේ මේක ආතල් වගේ ලෙසට පෙනෙයි මුත්තයිය දැන් උදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසු දැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලෙක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම්. පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනො නින්ද, තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොඩුවක් තියලා නවකයෝ හිතන්න බා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුගයෙන් ඉඳ ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගහන් ඉන්නේ ටීන්ත දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා මාලි ආත්මා හුකනවා තමයි හැම මාත්මා. මේක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති, කෙනෙක්ට වැදෙනව ඇති, පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ, මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිට් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් තම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මధు උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ. අමර දේව ගියේ පණ්ඩිත් වගේ හල් පරු රැප් කරනවා චණ්ඩිත් වගේ. දැනුම පොතට උනා ඒ ගිය කණ්ඩිත් වගේ. අඩුම මොන හරි බලපන් රවි රන්දිකගේ කන කන හිල්. ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට චිල්. පිරිමි ගෙවන්න ඕනලු බිල් ට හිකෙන බිල් ගෙවලලු රනිල්. වචන දැඩිලු මං ගානට වැඩිලු මේ අහිංසකයාට කාන්තාවෝ ඩැඩිලු. මං ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු. උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි. අනුයි කනුයි සරිතුයි සුරිතුයි සෙට් වෙලා ෆෝසම් එකක් කරා වගේ තමයි. ඒ රැප් එපා වෙයි මට චන්දි මහල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න චබීට දෙනවද එහෙම ඇති වෙච්ච දවසට? ඒත් නෑ බුදු සාදු කිව්ව විදියට නම් අපි සැවොම ලෙඩින් ඒකට වෙන බේත් නෑ. ඒ තේරෙන්නෙත් නෑ කමක් නෑ උඹත් නෑ මමත් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ කමක් නෑ හුකනවා නමක් නෑ ඇති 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 ඇති.